This is yummy. wow. එහෙනම් ඔක්කොම ටික කන්න. දුප්පදා වතක් යාලා හැමෝටම බලන්ත කරලා දුන්නේ. පිට ඕනේ වෙනවා Brinjals. brinjals, carrot, dukkara, pat, Dumble. chicken ko, chicken. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. අපි අදත් බලමු බබාගේ ලන්ච් එක හදාගන්නේ කොහොමද කියලා පෝෂ්‍යදායී විදියට ඒ වගේම බබාගේ බර වැඩි වෙන විදියට. ඉතින් මූලිකවම මම මේ ෆ්‍රයිඩ් රයිස් එක හදන්න පාවිච්චි කරනවාද ගොටුකොළ ඒ වගේම හාල් මැස්සෝ මම මේ චුටිට කපාගෙන තියනවා දෙකට වගේ. ඊට පස්සේ කැරට්, දඹල, ඒ වගේම වම්බටු චූටියට කපාගෙන තියෙනවා. ඉතින් ඊට අමතරව මම පාවිච්චි කරනවා චිකන්. අපි බලමු මේක හදන හැටි. ඒ වගේම මම බත් චුට්ටයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි දැන් අපි බබාට දවල් ආහාරය දෙද්දි හැමදාම එකම විදියට හදලා දුන්නොත් බබාලා කන්න ආස නැහැ. ඒ නිසා අපි බබාට පෝෂ්‍යදායී වෙන විදියට එක එක දවසට එක එක රසයට වෙනස් කර කර හදලා දෙන්න ඕනි. ඉතින් අපි බලමු අද මේ ෆ්‍රයිඩ් රයිස් එක කොහොමද වෙනස් විදියට අපි හදාගන්නේ කියලා. මම මුලින්ම වම්බටු ටික හොඳට තෙලේ බැද ගන්නවා. ටිකක් බ්‍රවුන් කලර් වෙනකන් බැද ගන්නවා. එතකොට රසයිනේ බබාලා ආසයි ඒ රසට. ඊට පස්සේ මම ගොටුකොළ ටික දානවා. ඉතින් ගොටුකොළ ටික නම් එච්චර වෙලා තියන්න ඕනේ නැහැ. අපිට ටක් ගාලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම චිකන් ටික බැද ගන්නවා. ඒ වගේම මම හාල් මැස්සොත් මේ විදිහටම බැද ගන්නවා හොඳට ගැඹුරු තෙලේ. මේ තියෙන්නේ මම බැදගත්ත ටික. ඒ වගේම මම බත් චුට්ටයි පාවිච්චි කරන්නේ. දැන් මම පෑන් එක ලිපේ තියලා බටර් ටිකක් දාලා ඒකට මම එකතු කරනවා දඹල ඒ වගේම කැරට්. ඊට පස්සේ මම ලුණු ටිකක් එකතු කරනවා. ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරනවා බබාගේ රස අනුව. දැන් මම මේකට බත් ටික එකතු කරනවා. දැන් මම මේකට අපි බැදගත්ත වම්බටු ඒ වගේම හාල් මැස්සෝ චිකන් ටික මේ ටික එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. දැන් මම ගොටුකොළ ටිකත් එකතු කරනවා. ඉතින් අපි දැන් බබාට ෆ්‍රයිඩ් රයිස් එක හදලා ඉවරයි. ඉතින් හරිම රසයි බබාලා ආසයි. ඒ වගේම බබාලාගේ බරත් වැඩි වෙනවා මේ වගේ ආහාරයක් නිසා. ඉතින් බත් ගොඩක් දාන්න නැතුව චුට්ටක් දාලා හැදුවහම බබාලා හරි ආසයි. අපේ channel එක subscribe කරන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා.